දැන් මොනවද කරන්නේ ඔයා? ඒ ලෙවල්. ඒ ලෙවල් කරන්න ඉන්නේ කරාද? තාම කරේ නෑ. ආ 2007. මොනවද කරන්නේ? ආර්ට්. ඒකේ සබ්ජෙක්ට් තෝරන්න තියෙනවනේ. ඒකේ මොනවද කරන්නේ? මීඩියායි සිංහල. මීඩියා කරන ඉන්නේ මීඩියා කරලා ඔහොම බය වෙන්න බෑ. ළඟට එන්න නේ. මීඩියා කරලා බය වෙනවද ඔහොම? ඉස්කෝලේ මීඩියා යුනිට් එකක් එහෙම ඇතිනේ? ඔව්. ඇනවුන්සින් එහෙම කරනවද? තාම කරේ නෑ. මීඩියා කරනවා කරන්න එහෙම දැන් මීඩියා සයිඩ් එකෙන්ද යන්න එහෙම අයිඩියා එකක් තියෙන්නේ. එහෙම ෆියුචර් ගෝල් එකක් තියෙනවනේ. එහෙම එකක් තියෙනවද? මොනවාද? පොලිසියට. එහෙම තියලා දැන් කතා කරන්න යද්දි එහෙම දුවනවද? කතා කරන්න ඕනේ. හා මං දැන් ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්නම්. ඒකට උත්තරේ කියන්න ඕනේ. හරිද? රෙඩි? Ready ready ready. එක එක මහද්වීප තියෙනවනේ. ලෝකේ විශාලතම මහද්වීපය මොකද්ද? ආසියානු. ආසියානු මහද්වීපේ. ආ මං ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න. මීඩියා කරලා ඔහොම බය වෙන්න බෑ. දැන් ඔයාගේ ස්කිල්ස් ඩෙවලොප් කරගන්න එක එක කෝසස් තියෙනවනේ. දැන් ඒ ලෙවල්ස් කරලා ඉවර වෙලා ඔහෙම කරන්න අයිඩියාස් ඇතිනේ. දැන් අපේ කැම්පස් එකෙන් අපි කෝසස් ටිකක් මේවා කරලා තියෙනවා. ඔයාට ඒ කෝසස් වලට ජොයින් වෙන්න පුළුවන්. මං ඔයාට මේව එකක් දෙන්නම් කන්ටැක්ට් කරගන්න පුළුවන්. මේ අපේ හැන්ඩ්බිල් එක. මේකේ මීඩියා කෝස් ආ මීඩියා කෝසස් ඉන්න ඔක්කොම තියෙනවා. ඔයාට කෝසස් හැම එකටම ජොයින් වෙන්න පුළුවන්. Thank you ආ. Shine Campus.